නිවන මග ඇරෙන මිනිසු කණ්ඩායම් දෙකක් ඉන්නවා. එකක් තමයි විනය දරයෝ, අනික තමයි ධර්ම දරයෝ. විනය දරයන්ට නිවන මග ඇරෙනවා. ධර්ම දරයන්ට නිවන මග ඇරෙනවා. ජීවිතය හොයාගෙන යන මිනිස්සු නිවන් දකිනවා. ජීවිතය හොයාගෙන යනවා. කාගේ ජීවිතද? යාගේ ජීවිතය. ජීවිතේ විඳින්නේ කොහොමද? ජීවිතේ සතුටින් ඉන්නේ කොහොමද? මනස කීර්තිතයකට බැඳෙන්නේ නැතුව තියාගන්නේ කොහොමද? මනස බැඳුනාම කොච්චර රිදෙනවද? ඒක ඔයගොල්ලන්ට අත්දකින්න තියෙනවා. මනස බැඳුනාම රිදෙනවා. හිත රිදෙනවා. බැඳෙන්නේ නැති වුනාම රිදෙන්නේ නැහැ. රිදෙන්නේ නැති හිතක් තියෙන කෙනෙක් හැමතිස්සෙම මද සිනහවකින් ජීවත් වන්නේක්. හිත රිදෙන්නේ නැහැ. රිදෙන්නේ හිතක් නැහැ. හිත නැති කරගෙන ජීවිතේ පූර්ණ අවබෝධයට පත් කරගෙන අපි මෙච්චර කල් බුද්ධාගමේ පොත් කියවලා අපට සාම්ප්‍රදායික බණ කතා අහලා අපි හැමෝටම කියලා තිබ්බා හුඟාක් සිල් රැකපු හුඟාක් භාවනා කරපු අය තමයි බුදුහාමුදුරුවන්ගෙන් බණ අහලා නිවන් දැක්කේ කියලා මම කියනවා නැහැ. ජීවිතේ හොයාගෙන ගියපු රස්තියාදුකාරයෝ බේබද්දෝ හැමෝම ප්‍රතික්ෂේප කරපු අය ඒ බුදුන්ගේ වචන අහලා නිවනට පත් වුණා. එදත් අදත් හෙටත් ලෝකේ හැමදාම වෙන්නේ එකයි. හැමතිස්සෙම නිදහසේ හිතන මිනිස්සු ජීවිතේ අලුත් දෙයක් හොයනවා. දැන් අපි අලුත් දෙයක් හොයන අය. අපි හැමතිස්සෙම අලුත් දෙයක් හොයනවා. අපි අලුත් වෙන්න හොයනවා. අපිව අලුත් කරන මිනිස්සු හොයනවා. අපිව අලුත් කරන්න පුළුවන් කාටද? අපට අලුත් අදහස් ගන්න තියෙන්නේ කොතනින්ද? අපේ අපි ළඟ තියෙන සාම්ප්‍රදායික පාරම්පරික දුර්වලතාවයන් මගහරව ගන්නෙ කොහොමද? ජීවිතේ නැවුම්ම ගෙවන්නේ කොහොමද? වයස අවුරුදු 100ක් ඉක්ම ගියත් අවුරුදු 16ක තරුණයෙක් ලෙස ජීවත් වන්නේ කොහොමද? අවුරුදු 100ක් වයස වුණත් අවුරුදු 16ක ළමයෙක් වගේ ඉන්නේ කොහොමද? මොකක්ද ඒකට ක්‍රමය? ඒකට ක්‍රමය බුදුහාමුදුරුවෝ උගන්වන මාවත. කිසිම දෙයකට ඔළුව හිර කරගෙන නැහැ. හරිම විවෘත අදහස් දරනවා. තමන්ට කියන්න දෙයක් තියෙනම් කෙලින්ම මූණට කියනවා. කොයි වෙලාවකත් හිතේ තියාගෙන පැසවන්නේ නැහැ. මිනිස්සු සමාජයේ බෝධනේ ජීවත් වෙන උඟක් දේවල් හිත ඇතුලේ තියාගෙන පැසවනවා. ඒ හිත ඇතුලේ තියාගෙන පැසවන මිනිස්සුන්ගේ මූණ ලස්සන නැහැ. හැම තිස්සෙම කොච්චර සුදු වුණත් මූණ ද්වේෂයෙන් පිරීලා. දැකුම් කළු නෑ. සුන්දර නෑ. රමණීය නෑ. කිසිම දෙයක් හිතේ තියාගන්න නැතුව ඒ වෙලාවට කාලා ඒ වෙලාවට බීලා ඒ වෙලාවට නිදාසේ ඉන්න මිනිස්සු හැමදාම දැකුම් කළුයි. සුන්දරයි. බුද්ධාගම කියන්නේ ඒක. එහෙම නැතුව පන්සලකට ගිහිල්ලා වාඩි වෙලා පැත්තකට වෙලා සුදු වැඳුමක්කින් ඔළුවේ දාලා කකුල් දෙකටම වහගෙන කියන කියන ඔක්කොටම සාදු කිය කිය ඉන්න එක නෙමෙයි. හැමතිස්සෙම විචාරපූර්වකව ජීවත් වෙන එක. කිසි තැනකට ඇලෙන්නේ නැතුව, කිසි දෙයකට හිර වෙන්නේ නැතුව නිදහස් අදහස් දරන එක. තමුන්ගේ දර්ශනය තමුන්ගේ ගුරුවරයා කරගන්න එක. හැම මිනිසෙකුටම දර්ශනයක් අවශ්‍යයි. ගෞතම බුදුහාමුදුරුවෝ බුද්ධත්වයට පත් වෙලා පළවෙනි කරපු දේ තමයි තමුන්ට ගුරුවරයෙක් සෙව්වා. කවුද මට ගුරුවරයා? උන්වහන්සේ අන්තිමට තීරණය කළා මට ගුරුවරයා තමයි මම තේරුම් ගත්ත දේ. මම තේරුම් ගත්ත දේත් එක්ක මම ජීවත් වෙන්න ඕනේ. ඒක තමයි මගේ ගුරුවරයා. ඕගොල්ලොත් මේ ජීවිතය ගෙවාගෙන යනකොට, මේ ජීවිත යාත්‍රාව ගෙවනකොට ඕගොල්ලන්ට විවිධ මිනිස්සු හම්බ වෙනවා. මිනිස්සු කොටස් හතරක් අපිට හම්බ වෙනවා. නරක මිනිස්සු අපිට හම්බ වෙනවා. නරක වගේ හැබැයි හොඳ මිනිස්සු හම්බ වෙනවා. සමහරු බැලු බැල්මට නරක වගේ, ඒුණාට හොඳයි. සමහරු අපට හම්බ වෙනවා බැලු බැල්මට හොඳ වගේ, කාලයක් ආශ්‍රය කළ බැලුවාම නරකයි. සමහරු හොඳයි. ඔය හතර ගොල්ලෙක් ඔයගලන්ට හම්බ වෙනවා. ඔයගලන්ගේ ජීවිතේ ඒ හැම මිනිස්සෙකම ඉගෙන ගන්න. මම කියන්නේ අපි අපිට මිනිස්සු හම්බ වෙන කිසිම දෙයක් නෙමෙයි ඉගෙන ගන්න අපට හම්බ වෙන්නේ. අපි හැම කෙනෙක්ගේම ඉගෙන ගන්නවා. කොමකටද ඉගෙන ගන්නේ? සල්ලි හම්බ කරන්න නැහැ. ප්‍රසිද්ධ වෙන්න නැහැ. මම ගැන හොයාගන්න. මට මං ගැන හොයාගන්න ඕන. මට මගේ ජීවිතේ හොයාගන්න ඕන.
මට මගේ අඩුපාඩු ටික නිවැරදි කර ගන්න ඕන. ඒකට මට ක්‍රමයක් ඕන. ඒකට ක්‍රමයක් අපට අවශ්‍යයි. ඒ ක්‍රමය අපි සොයාගත්තොත් අපි දිනු නැත්නම් අපි ජීවිතේ පැරදී. මිනිස්සු බොහෝ දෙනෙකුට ජීවිතේ පැරදිච්ච බව තේරෙන්නේ මරණයට පත් වෙන ළඟ වුණාම. හැම මම දැක්ක මගේ ජීවිතේ මිනිස්සු සිය ගාණක් මැරෙන දැකලා තියෙනවා. ඒ අතරින් කීප දෙනයි අත ඇඟිලි පහටත් වඩා අඩු ගණනක් තමයි දැකලා තියෙන්නේ. ඒගොල්ලොන්ගේ මරණය ළඟදී ඒගොල්ලෝ සතුටු වෙනවා. මිනිස්සු මරණය ළඟ සතුටු වෙන්නේ නැහැ, බය වෙනවා. මොකද ගොඩාක් දේවල් දාලා යන්න වෙනවා, මොනව ලැබෙයිද කියලා ෂුවර් නැහැ.